මං කියන්නේ නිවන් යන්න කලින් හොඳට හම්බ කරන්න කියලා. හොඳට සල්ලි හොයන්න. මොනවාද කරන්න බැරි? භෝග සුඛය තියෙන්න ඕන. කවුද මෙහෙම කියන්නේ? මේ බුදුවරු දේශනා කරන්නේ. මිනිස්සු අනන සුඛ තියෙන්න ඕන. අනවජ්ජන ණය නැතිකම තියෙන්න ඕන අපිට. මෙව්වා ගානේ ගෙවල් ගානේ ණය නැද්ද මිනිස්සු? පුදුම ණය කන්දක් නේ තියෙන්නේ. ඒ නිසා සත්පුරුෂ දරුවන්ට තරුණ මහත්තුරුන්ට මං කියනවා. ඔය ගොඩක් කොල්ලොන්ට වැරදුනේ එක එකාගේ බයිසිකල් පස්සේ යන්න ගිහිල්ලා. බයිසිකලේ පිටිපස්සේ නැගලා යනවා. තරුණයෝ එක්කහු වෙන්න. මේ ගම් වලින් මත්ද්‍රව්‍ය අයින් කරලා දාන්න. කොල්ලෝ නම් කමක් නෑ මේ ළමයි ඉන්න තාත්තලා. මස් කිලෝ එකක් ගෙදරට ගෙනල්ලා නෑ. බිත්තරයක් ගෙනල්ලා නෑ. වෙන රස්සාව කරන්න ඕන. සමහරු දවල් තිස්සෙම නහින්. ඔය කාගේ හරි දැලක් සුද්ධ කරලා ගිහිල්ලා මොකද කරන්නේ? ජීවත් වෙන්නෙම සමහරු බොණ්ඩනේ. එහෙම නෙමෙයි.